ඉතින් මේ brand new Nissan Magnite vehicle එකෙත් fog lights, alloy wheels, door visors, mud flaps, reverse camera, ඒ වගේම තමයි 3D carpets, Android players, Android player panels වගේ මොකුත් items add කරලා නෑ. හැබැයි මේ vehicle එක නිර්මාණය කරලා තියෙන්නේ ඒ හැම item එකක්ම ඇඩ් කරන්න පුළුවන් විදියට. චාමරිස්ටික අපි සූදානම් ඔයාගේ Nissan Magnite vehicle එකට මේ නැති ඔප්ෂන් ඇති කරලා ඔයාගේ vehicle එක latest technology එකත් එක්ක යන vehicle එකක් බවට කන්වර්ට් කරන්න. මේ Nissan Magnite vehicle එක latest technology එකට ගැලපෙන latestම vehicle එකක් කරන item set එක තමයි මේ තියෙන්නේ. මෙතන තියෙනවා mud flaps, ඒ වගේම fog lights, door visors, ඒ වගේම bonus item එකක් විදියට DRL light system එකකුත් අපි ගෙනල්ලා තියෙනවා. ඒ වගේම 3D carpets, එහා පැත්තේ ෆික්ස් වෙන ගමන් තියෙනවා මේ vehicle එකේ reverse camera එක. ඒ වගේම තමයි ඇතුලෙන් Android player එක සහ player panel එකත් ෆික්ස් වෙන ගමන් තියෙන්නේ. ඉතින් මේ වගේ ඔයාගේ vehicle එකත් අප්ග්‍රේඩ් කරගන්න ලේටස්ට් ටෙක්නොලොජි එකත් එක්ක අප්ග්‍රේඩ් කරගන්න මේ නම්බර්ස් වලට කතා කරලා චාමර් ස්ටිකර් අපිව කන්ටැක්ට් කරගන්න. මතක ඇතුව එන්න කලින් අපොයින්ට්මන්ට් එකක් දාලාම එන්න. එතකොට රෂ් එකක් නැතුව වැඩේ කරගන්න පුළුවන්. අදට අපි ගිහින් එන්නම්. අපි චාමර ස්ටිකර්.